ඔව් අනේ මාත් මේ එන්න බලන් ඉන්නේ. අපේ මනුස්සයා තාම නෑනේ. ඒක තමයි. ඔව් ඔව් ඒක තමයි. ආ ආ මේ එන්නේ? මොනවාද ඔය? මං මෙහෙ බලන් ඉන්නේ පෙගසස් රීෆ් එකේ අවුරුදු බලන්න යන්න. මේ මිනිහා බාර් ගානේ රිංගලා. ගියා තමයි. මගේ ඕන කමකට නෙවෙයි. එහෙනම් හන්දියේ වෙද මහත්තයාට බෝතලයක් අරන් දෙන්න. අර හතර පොළේ සිල් ගන්න මනුස්සයාට අරිෂ්ඨ පොවන්නද යන්නේ? වෙද මහත්තයාමයි කිව්වේ අරන් එන්න කියලා. මං එනකොට ඒ යකා බෙහෙත් සාප්පු වහලා දාලා ගිහිල්ලා. උදේට ගිහින් දෙනවා. මොකක්? මොකද්ද උනේ? අද ඔෆිස් එකේ අවුරුදු උත්සවේ. අද ඔෆිස් එකේ අවුරුදු උත්සවේ වෙද මහත්තයා. මම අවුවේ හිටගෙන ඉඳලා නිකන් සෙම වැඩි වෙලා වගේ. මේ මහත්තයා බොනවද? බොනවද? ටිකක් විතර ඉතින් යෙදෙනවා. මගේ මේ වලලු කරත්තක් කියන වෙද මහත්තයා දවසම හිටගෙන හිටියනේ. කකුලට නම් තෙලක් තමයි දෙන්න වෙන්නේ. මම සෙමට කල්කයක් ලියලා දෙන්නම්. බොහොම ස්තුතියි මහත්තයා, මේ ගාස්තු එහෙම කොහොමද? මේ ඔය මේ සල්ලි බලන් කරන වෙදකම් නෙවෙයි මහත්තයා. සල්ලි බලන් කරන වෙදකම් නෙවෙයි? මේ මහත්තයා බොනවද? ඕනෑම කකුල් ආබාධයක් සඳහා. කො බෝතලයක් ගෙනාවද? බෝතලයක් ගෙනාවද? බෝතලයක් ගෙනාවේ නැද්ද? මේ ඔය මේ සල්ලි බලන් කරන වෙදකම් නෙවෙයි මහත්තයා. අනේ වෙද මහත්තයා මම දන්නේ නෑනේ මේව කරන්නේ බෝතලයක් බලාපොරොත්තු වෙන් කියලා. මට විනාඩි 10ක් දෙන්න. තාම බාර් කරලා ඉතින්. ටාං ගාලා කාලක් ගෙන්න. ඈ? බයිට් එකට ඉස්සෝ ඉස්සෝ ලෙවල්. ඈ? මදයි පෙගසස් රීෆ් එකේ අන්දරෙත් එක්ක අවුරුදු බලන්න යන්න හිටියා. නියම අන්දරේ ඉඳලා තියෙන ගේ ඇතුලෙන්. අන්දරෙත් එක්ක අවුරුදු. ඉතින් ඔන්න මේ අවුරුද්දෙත් වත්තල පෙගසස් රීෆ් හොටෙල් එකෙන් අප්‍රේල් 14 15 දවස් දෙකේම බරටම අවුරුදු සමරන්න යන්නේ. අවුරුදු චාරිත්‍ර අවුරුදු ක්‍රීඩා පිරිච්ච ලස්සන දවස් දෙකක් මෙයාලා ඔයාලා වෙනුවෙන් ප්ලෑන් කරන් ඉන්නවා. රුපියල් 7500ක ඩේ අවුට් පැකේජ් එකක් මේ වෙනුවෙන්ම තියෙනවා සහ ඉන් හවුස් ගෙස්ට්ලාට කම්ප්ලිමෙන්ටරි. ඉතින් මෙන්න මේ විදිහට අන්දරෙත් එක්ක ගත වෙන අමුතුම අවුරුදු උත්සවයකට සහභාගී වෙන්න කැමති කට්ටිය මෙන්න මේ නම්බර් එකට දැම්ම කෝල් එකක් දෙන්න.